හායි, අපි අද බ්‍රවුනිස් හදන්නයි යන්නේ. ඒකට අපිට කුකින් චොක්ලට්, බිත්තර, white sugar, flour, brown sugar, vanilla, ඇස්ට්‍රා, chocolate, chocolate powder ඕන වෙනවා. මුලින්ම අපි ඩාර්ක් චොක්ලට් පොඩි කෑලි වලට කපා ගමු. මේ ඉන්නේ මගේ සුපර්වයිසර්. හැබැයි මෙයත් එක්ක නම් මේ වැඩ කරන එක ලේසි නෑ. දැන් අපි ඇස්ට්‍රා කුකින් චොක්ලට් දෙකම ඩබල් බොයිල් කරගෙන එමු. ඊට පස්සේ අපි බිත්තර තුන කඩාගමු. ඒකට වයිට් ෂුගර්, බ්‍රවුන් ෂුගර් එකතු කරගෙන හොඳට බීට් කරගමු. ඊට පස්සේ වැනිලා එසන්ස්. දැන් අපි ඩබල් බොයිල් කරගත්ත ඇස්ට්‍රා චොක්ලට් ටික එකතු කරගමු. එකතු කරගෙන මෙන්න මේ වේගෙන් හොඳට මික්ස් කරගන්න. <laughs> විහිළුවක් කරේ. දැන් අපි චොක්ලට් පවුඩර් ඇන්ඩ් ෆ්ලා එකතු කරගමු. ලුණු චුට්ටකුත් දාන්න ඕන. දැන් ඔයාලටත් කම්මැලි ඇතිනේ. අපි ඉතුරු කොටස ඊළඟ වීඩියෝ එකෙන් බලමු. බයි.